හරි. අපි මේ වීඩියෝ එකකින් බලමු කොහොමද Python අපේ කම්පියුටර් එකට ඉන්ස්ටෝල් කරගන්නේ කියලා. ඉතින් ලොකු දෙයක් කරන්න නැහැ. මුලින්ම යන්න ඔයාගේ වෙබ් බ්‍රවුසර් එකට මෙන්න මේ විදිහට ගිහලා මෙතන සර්ච් කරන්න Python download. Python download කියලා මෙන්න මේ විදිහට සර්ච් කරන්න. සර්ච් කරාට පස්සේ ඔයාලට මුලින්ම උඩින්ම එනවා මේ Python ලගේ official site එක python.org. මම ඒක ක්ලික් කරනවා මේ විදිහට. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. Python ලගේ මේක තමයි python.org official site එකේ downloads වල තමයි අපි දැන් ඉන්නේ. ඊට පස්සේ ඔයාලට උඩින්ම පෙන්නනවා download the latest version for Windows. මෙන්න මෙතන. ඒකේ තියෙනවා download Python 3.12.2. මේක තමයි දැනට Python වල රිලීස් කරලා තියෙන එයාලගේ latest version එක. ඊට පස්සේ ඔයාලට පේනවා යටි looking for a Python with a different OS. ඒ කියන්නේ ඔයාගේ OS එක සමහර විට Mac OS වෙන්න පුළුවන්, Linux වෙන්න පුළුවන්. ඔයා use කරන්නේ Mac OS හරි Linux හරි නම් ඔයාලට පුළුවන් මෙන්න මේ links වලින් ගිහිල්ලා Mac OS එකට අදාළ එක හරි Linux එකට අදාළ එක හරි download කරගන්න. ඉතින් මම use කරන්නේ Windows නිසා මම මෙන්න මෙතන download Python 3.12.2 කියන එක මෙන්න මේ විදිහට ක්ලික් කරනවා. ඊට පස්සේ ඔයාලට පේනවා මෙතනින් download වෙනවා අපේ Python setup එක. ලොකු ගාණක් නැහැ, MB 25ක් විතර තමයි setup එකේ size එක. හරි බලමු download වෙනකම්. හරි ඔයාලට පේනවා අපේ setup එක download වෙලා ඉවරයි. ඉතින් මම මේක minimize කරලා යනවා. මගේ කම්පියුටර් එකේ downloads වල තමයි මේක save වෙලා තියෙන්නේ. හරි මේ තියෙන අපි download කරගත්ත අපේ Python setup එක. ඉතින් මම ඒක සාමාන්‍ය software එකක් install කරනවා වගේ double click කරලා run කරගන්න. මේ විදිහට ඔයාලට එනවා Python setup එක open කරගත්තාම. ඉතින් මෙතන මේ උඩින්ම පෙන්නනවා install now කියලා තියෙනවා. install වෙන location එක තියෙනවා. ඊට පස්සේ තියෙනවා customize installation කියලා එකක්. ඊට පස්සේ තියෙනවා use admin privilege when installing py.exe කියලා. ඒකට automatically tick එකක් වැටිලායි තියෙන්නේ. ඉතින් මේකෙදි මෙතනදී ඔයාලා විශේෂ දෙයක් කරන්න ඕනේ. මේක ඇත්තටම වැදගත් දෙයක්. මෙන්න මෙතන තියෙනවා add Python exe to path. ඒ කියන්නේ අපේ කම්පියුටර් එකේ path එකක් විදිහට add කරන්නයි මේක කියන්නේ. අනිවාර්යෙන් මෙන්න මේකට ටික් එකක් දාලා install කරන වැඩේ ඔයාලා කරන්න ඕනේ. ඊට පස්සේ මම මෙතන වෙන කිසි දෙයක් කරන්න නැහැ. මම install now කියන එක click කරනවා. ඊට පස්සේ ඔයාලට වෙනවා installing කියලා. ඉතින් මම කලින් මගේ කම්පියුටර් එකට Python install කරලා තියෙන නිසා මම මෙන්න version එකක් install කරන්න තියෙන නිසා මම මේක cancel කරනවා. right. ඔයාලා අනිවාර්යෙන් මේක ඉවර වෙනකන් ඉඳලා වැඩේ ඉවර කරන්න ඕනේ. මෙතනින් එහා ලොකු දෙයක් කරන්න නැහැ. close කරන්න විතරයි තියෙන්නේ. right. මම cancel කරන නිසා මෙන්න මේ විදිහට එනවා. මොකද මම කලින් install කරලා තියෙන නිසා. දැන් බලන්න යන්නේ Python version එක මගේ කම්පියුටර් එකට සාර්ථකව install වෙලාද කියලා. ඒකට කරන්න වැඩක් තියෙනවා. යන්න ඔයාලගේ search bar එකට ගිහිල්ලා ඔයාලා search කරන්න command prompt කියලා cmd කියලා type කරලා මෙන්න මේ විදිහට command prompt එක ගන්න. අරගෙන මෙන්න මෙතන type කරන්න Python space එකක් තියලා hyphen ඒ කියන්නේ කෙටි ඉරිකැලි දෙකක් එක්ක version මෙන්න මේ කරලා enter press කරන්න. ඊට පස්සේ ඔයාලට පෙන්නනවා මෙන්න මේ විදිහට Python 3.11.1. ඒ කියන්නේ මම මේ මගේ කම්පියුටර් එකේ install කරලා තියෙන Python version එක. ඔයාලා install කරේ Python 3.12.2. ඒක තමයි ඔයාලා install කරපු latest version එක. ඒක මෙන්න මේ විදිහට මෙතන පෙන්වන්න ඕනේ. පෙන්වෙන්නේ නැත්නම් අනිවාර්යයෙන්ම ඔයාලා installation එකේදී මොකක් හරි වැරද්දක් කරන්න තියෙනවා. ඒ කියන්නේ දැන් මගේ කම්පියුටර් එකේ සාර්ථකව Python කියන එක install වෙලා ඉවරයි. ඊට පස්සේ මම තව වැඩක් කරන්න යනවා. ඊට පස්සේ මම මෙතන පල්ලෙහෙන් type කරනවා Python කියලා. කළා enter කරා. try. දැන් අපි මේ ඉන්නේ අපේ
Python එක ඇතුළේ. ඒ කියන්නේ අපි ඉන්ස්ටෝල් කරපු එක ඇතුළේ. දැන් මට පුළුවන් මේක ඇතුළේ මොනම දෙයක් ටයිප් කරන්න. දැන් මම ටයිප් කරනවා 3 දානවා 2 කියලා එන්ටර් කරනවා. ඔයාලට පේනවා මෙතන 5යි කියලා ආවා. ඊට පස්සේ මම ආයෙමත් ටයිප් කරනවා 2 වැඩි කිරීම 2ද 4යි. ඔන්න විදිහට අපේ කැල්කියුලේටර් එකක් විදිහට මෙතන වැඩ කරනවා මේ Python එක. ඉතින් මේක ක්ලෝස් කරලා ඔයාලා සර්ච් බාර් එකට ගිහිල්ලා සර්ච් කරලා බලන්න Python කියලා. මෙන්න මේ විදිහට Python IDLE එකක් ඔටෝමැටික්ම ඔයාලගේ කම්පියුටර් එකේ ඉන්ස්ටෝල් වෙලා ඇති. right. ඔච්චරයි Python ඉන්ස්ටෝලේෂන් එක ගැන කියන්න තියෙන්නේ. ඉතින් මේ විදිහට ඉන්ස්ටෝල් කරද්දී ඔයාලට මොකක් හෝ ගැටලුවක් ආවොත් අනිවාර්යෙන්ම කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනටම